මේ තියෙන වතුර වීදුරුවට මම පින් එකක් දානවා නිල් පාට. ඒක මගේ අත දාන්නෙත් නැතුව මේ වීදුරුවේ වතුර අයින් කරන්නෙත් නැතුව වෙනත් දෙයක් මොනවා හරි කූරක් වගේ එකක් දාන්නෙත් නැතුව මම ඔබට මුලින් කතා කර කාන්දමක් උපයෝගී කරගෙන එහෙම නැත්නම් චුම්බකයක් උපයෝගී කරගෙන අපි මේක එළියට ගන්න විදිය බලමු. ඔන්න මම දැන් මේ පින් එක මේ වතුර තියෙන වීදුරුව තුලට දානවා. ඒක දැන් තියෙන්නේ වීදුරුවේ පතුලේ. දැන් අපි අත දාන්නෙත් නැතුව වෙනත් මොනවා උපකරණයක් දාන්න නැතුව මේක ගන්න විදිය බලමු. මගේ මේ අතේ තියෙන්නේ චුම්බකයක්. මෙන්න දැන් බලන්න මේ පින් එක මම ගන්න විදිය. ඔබට පේනවා ඇති මේ චුම්බකය ප්‍රබල චුම්බකයක්. මේක ඈතින් තිබ්බත් මේක උඩට ඉහළට ඇදෙනවා පේනවා. මෙහි ඉඳලත් මේක කරන්න පුළුවන් මේ ප්‍රබල චුම්බකයක් නිසා අපි ලං කරලා බිත්තියට ලං කරලා බලමු. මෙන්න මේක උඩට ඇදීගෙන එනවා.